තාක්ෂණය ගැන හොයන්න ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SR GEEK එකකින් එන තවත් වීඩියෝ එකකට. ඔයාලට සමහරකට මතකද අපි කලින් වීඩියෝ එක කතා කරා greentel එකේ X1 Pro කියන ෆෝන් එක ගැන. මේ ෆෝන් එක හඳුන් ගන්න පුළුවන් ගොඩක් අඩු මිලකට ගන්න පුළුවන්. ප්‍රයිස් එකත් එක්ක බලද්දී සෑහෙන හොඳ ෆෝන් එකක්. ඊට පස්සේ එතනින් greentel නතර වෙලා නැහැ. තවත් ෆෝන් එකක් රිලීස් කරලා තිනවා ඊටත් වඩා අඩු ප්‍රයිස් එකකට. මේ ෆෝන් එකේ නම greentel xmini 3G. මේ ෆෝන් එකේ විශේෂත්වය තමයි මේ ෆෝන් එක Android Growth එක රිලීස් වෙන්නේ. රුපියල් 6990කට අද වගේ කාලෙක ස්මාර්ට්ෆෝන් එකක් රිලීස් කරන එක ගොඩක් අමාරු දෙයක්. එහෙම රිලීස් කරත් සෑහෙන ස්පෙක් අඩු කරන්න එනවා. එහෙම වුණොත් මේ ෆෝන් එක Android රන් කරන්න බෑ. හැබැයි මේ ෆෝන් එකේ ස්පෙක් අපිට බලා ගන්න වෙන මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක සෑහෙන හොඳට. ඒත් එකම ලංකාවේ තියෙන ගණන් අඩුම Android Go registered version එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක කියලාත් මේක හඳු ගන්න පුළුවන් අපිට. මොකද මේ ෆෝන් එකේ තියෙන Android Go version එක registered එකක්. ගොඩක් වෙලාවට ටික කාලයක් ඇද්දි මෙහෙම registered නැතුව සාමාන්‍ය Android Go පාවිච්චි කරන ෆෝන් brands තියෙනවා නම් ටික කාලයකදී පාවිච්චි කරන්න බැරි තත්ත්වයකට පත් වෙනවා කියලා තමයි මට දැනගන්න ලැබුණේ. මම දන්නවා ඔයගොල්ලෝ ගොඩක් එක්සයිට් වෙලා ඉතින් මේ ෆෝන් එක ගැන දැනගන්න. ඒක නිසා වීඩියෝ පටන් ගන්න කලින් පල්ලෙදී like button එක click කරන්න. එතකොට මට දැනගන්න පුළුවන් ඕගොල්ලෝ මේ වගේ devices වලට කොච්චර කැමතිද කියලා. වීඩියෝ share කරනවා වගේ නොදන්න යාළුවෝ දැනගන්න. එතකොට තවත් එක්කෙනෙක්ට හරි පුළුවන් මේ greentel ලගේ xmini 3G කියන ස්මාර්ට්ෆෝන් එක ගැන සිංහලෙන් දැනගන්න. පල්ලෙදී රතු පාට subscribe button එක click කරලා subscribe කරත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් ආගාට miss නොකර ගෙන්න ගන්න හම්බෙනවා. අපි දැන් කතා කරමු greentel ලගේ xmini 3G කියන මේ ස්මාර්ට්ෆෝන් එක ගැන. මේ වගේ බොක්ස් එකක් ඇතුළේ තමයි greentel ලගේ xmini 3G කියන ස්මාර්ට්ෆෝන් එක අපිට ලැබෙන්නේ. මුලින්ම බොක්ස් එකේ තියෙන පොලිතීන් සීල්ස් ඉවත් කරගන්න. අපිට xmini logo එක බලා ගන්න හම්බ වෙනවා. ඒත් එකම greentel කියන branding එකත් බලා ගන්න හම්බ වෙනවා. side එක අපිට IMEI numbers බලා ගන්න පුළුවන්. ඒ වගේ back side එකේ මේකේ තියෙන specifications ගැන ඉතාමත් කෙටියෙන් සඳහන් කරලා තියෙනවා. ෆෝන් එකට කතා කරන්න ඕන නිසා මම මුලින්ම බොක්ස් එක unbox කරගන්නම්. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් greentel ලගේ xmini 3G කියන ෆෝන් එක හොඳට පොලිතීන් cover එකක් ඇතුළේ දාලා තියෙනවා. මම මේක දැනට side එකකින් තියන්නම්. අපිට තවදුරටත් package එක ඇතුළේ බලා ගන්න හම්බ වෙනවා. මේ වගේ wall adapter එකක්. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ device එක charge කරන්න. ඒ wall adapter එකට සම්බන්ධ කරන්න අපිට තවත් USB cable එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ USB cable එක ලැබෙන micro USB විදිහට මේ ෆෝන් එකට භාවිතා කරන බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ තවදුරටත් අපිට hands free එකකුත් මේ package එකේ බලා ගන්න හම්බ වෙනවා. ඒත් එකම අවසානයේ අපිට back cover එකකුත් ලැබිලා තියෙනවා. ඊට පස්සේ තමයි අපිට paperworks බලා ගන්න හම්බ වෙන්නේ. සුපුරුදු පරිදි greentel ලගේ warranty card එකත් බලා ගන්න හම්බ වෙනවා. මේ ෆෝන් එකට වඩා අවුරුදු 2ක warranty එකක් හම්බ වෙනවා greentel ලගෙන්. greentel කියන්නේ ලංකාවේ අපේම brand එකක් නිසා ඔයාලට හැකියාව තියෙනවා නිතාම ලේසියෙන් ඔයාගේ warranty claim කරගන්න. ඔයාගේ ෆෝන් එකට අවුරුදු 2ක් පුරාවට වෙන සියලුම ප්‍රශ්නසදා greentel ලා වග කියනවා මේ warranty card එක නිසා. ඒත් එකම ඔයාගේ තින් මොකක් හරි ප්‍රශ්නයක් වුණාත් ඔයාලට පහසුවෙන් repair කරන්න හැකියාව තියෙනවා. මොකද ලංකාවේ brand එකක් නිසා ගොඩක්ම ලංකාවේ අපිට මේක repair කරන්න ගොඩක් පහසුයි. තවදුරටත් අපිට user guide එකකුත් මේ box එක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා. greentel xmini 3G ෆෝන් එක අපි අතර ගත්ත එක මුලින්ම feel වෙන දෙයක් තමයි මේකේ back side එකේදී අමුතු texture එක. මේක අතර ගොඩක් හොඳට feel වෙන විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. අපිට glossy ගතිය back side එකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම අතර smooth ගතියක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ටිකක් ගොරෝසු විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. මේක නිසා මම මේ ෆෝන් එක කොහේ හරි තැනක තිබ්බත් මොන වගේ මතු පිටක තිබ්බත් මේ ෆෝන් එක ගොඩක් දුරට හීරීමේ ආරක්ෂා කරන්න මේක උදව්වක් වෙන්න පුළුවන්. ෆෝන් එකේ back side එකේ ඉහළම අපිට බලා ගන්න මේකේ තියෙන කැමරා එක. ඊට පොඩ්ඩක් පල්ලෙන් අපිට flash එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ පහළම අපිට greentel ලගේ logo එක බලා ගන්න පුළුවන්. ඒත් එකම තවත් ස්පීකර් එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ ඉහළම අපිට බලා ගන්න පුළුවන් 3.5 headphone port එක. ඒත් එකම එහා පැත්තේ අපිට micro USB port එකක් බලා ගන්න පුළුවන්. අපිට side එකේ buttons තුනක් බලා ගන්න හම්බ වෙනවා. මෙතන volume rockers බලා ගන්න අපිට සද්ද අඩු වැඩි කරන්න buttons දෙකක්. ඒත් එකම අපිට power button එක බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ ඉදිරිපස්ස අපිට ඉහළම බලා ගන්න හම්බ වෙනවා earpiece එක. ඒකට එහා පැත්තේ selfie camera එක බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ පහළම අපිට බලා ගන්න හම්බ වෙනවා back button එක, home button එක වගේම reset button එක. ෆෝන් එකේ back side එක ගැන කතා කරොත් අපිට back side එකේ බලා ගන්න හම්බ වෙන SIM cards දෙකක් මේකට දාන්න පුළුවන්. තවදුරටත් ඔයාලට SD card එකකුත් දාන්න පුළුවන්. ෆෝන් එක මේ විදිහට screen protector එකක් එක්ක එන එක විශේෂත්වයක්. ෆෝන් එක පළවෙනිම තමයි turn on කරගමු. මේ ෆෝන් එකේ අපිට බලා ගන්න හම්බ වෙන්නේ Android ලගේ Go කියන version එක. ගොඩක් අඩු මිලකට ෆෝන් එකක් හොයන කෙනෙක්ට මේ ෆෝන් එක ගොඩක් හොඳ ෆෝන් එකක්. මොකද අඩු මිලකට අපිට සාමාන්‍ය Android ෆෝන් එකක් ගන්නවා කියන්නේ මේකේ ගොඩක් හොඳ RAM එකක් එවන්න විදියක් නැහැ. ඒක නිසා මේ ෆෝන් එකේ අපිට 512 MB RAM එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. GB එකකින් භාගයක්. ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඒක නිසා මේ තියෙන RAM එකත් එක්ක මේ ෆෝන් එකේ ගොඩක් අපිට games එල්ලම් කරන්න apps පාවිච්චි කරන්න අමාරුයි. මේක ගොඩක් stuck වෙයි කියලා. මෙච්චර කල් තිබුණු Android version එක අපිට ඇත්තට මේ වගේ තත්ත්වයක් තිබුණත් මේ Android Go කියන එක හරහා වෙනස්ම Android experience එකක් ගොඩක් අඩු RAM ප්‍රමාණයකින් ලබා දෙන්න මේගොල්ලන්ට හැකි වෙලා තියෙනවා. මේ Android Go කියන version එක Google ලා release කරලා තියෙන්නේම RAM එක 512 සහ ඊට වඩා අඩුවෙන් තියෙන devices වලට. ඉතින් මේ ෆෝන් එකේ RAM එක 512 තියෙනවා කියන්නේ මේ ෆෝන් එක ගොඩක්ම හොඳට Android Go experience කරන්න හැකියාව තියෙනවා. විශේෂයෙන් මේ ෆෝන් එක තුළ අපිට Android Go වලට ලැබෙන application built in ලැබිලා තියෙනවා. මෙතන අපිට Google Go එක, YouTube Go එක, Gmail Go එක, Assistant වල Go version එකක් සහ Maps වල Go version එක බලා ගන්න හම්බ වෙනවා. ගොඩක් අඩු RAM ප්‍රමාණයක් භාවිතා කරලා ගොඩක්ම ස්මූත් විදිහට වගේ ෆෝන් එකේ රන් කරන්න පුළුවන් වෙන මේ applications ඒ විතරක්ම නෙමෙයි හැබැයි. තවදුරටත් වගේ data usage එක අඩු කරන්න. ඒ කියන්නේ වගේ internet භාවිතය අඩු කරන්න මේ Go apps හේතුවක් වෙනවා. හරියට Facebook app එක සහ Facebook Lite app එක භාවිතා කරනවා වගේ. තව දෙයක් තමයි
ගොඩක් වෙලාවට අපිට ෆෝන්ස් වල බලා ගන්න හම්බෙනවා Android Go කියන version එක. හැබැයි මේක registered එකක් නෙමෙයි. ටික කාලයක්දී ඔගේ operating system එක කලින් වගේ භාවිතා කරන්න බැරි වෙනවා. ඔයා මේ ෆෝන් එක භාවිතා කරද්දී ඔයාලට මෙහෙම ගැටලුවක් එන්නේ නැහැ. මොකද greentel මේ වෙද්දිත් මේ Android Go කියන එක මිලදී අරන් අවසන් නිසා. මම මේ වීඩියෝ හදන වෙලාවේ ෆෝන් එකේ රන් වෙන්නේ Android Oreo Android 8.1 අලුත්ම latestම OS එක. තවදුරටත් calculators, calendars, sound recorder එකක් වගේ දේවල් තමයි බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක අතර ගත්ත ගමන් මුලින්ම තේරෙන දේ තමයි මේ ගොඩක් හුරු බූටි. ඒ වගේම අතේ පහසුවෙන් තියාගන්න පුළුවන් size එකකින් තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙන display එකත් අපිට අඟල් 4කින් බලා ගන්න හම්බෙන්නේ. මේ ඩිස්ප්ලේ එක නම් ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එකක් නෙමෙයි. මොකද අපිට සයිඩ්ස් වල හරවද්දි තරම් මේක නොපෙනෙන සුළු ගතියක් තියෙනවා. හැබැයි මේ ෆෝන් එකේ තියෙන බජට් එකත් එක්ක මේ ඩිස්ප්ලේ එක සෑහෙන හොඳයි. මේ ඩිස්ප්ලේ එකේ කලර්ස් ගැන කතා කරොත් මේක ඇවරේජ්. අපිට අවශ්‍ය ගන්නට මේකේ කලර්ස් තියෙනවා. සාමාන්‍ය අපිට පාවිච්චි කරන්න වීඩියෝස් බලන්න අවශ්‍ය ගන්නට මේක අපිට ඕනවට වඩා කලර්ස් බලා ගන්න හම්බ වෙනවා මේ ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. මම කලින් කිව්ව විදිහට මම මේ හැමදේම කතා කරන්නේ රුපියල් 6990ක ෆෝන් එක තියෙන දේවල්. මේක quad core processor එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්ක මේ 8GB internal storage එකක් තියෙනවා. ඒක නිසා ඔයගලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව ගේම්ස් කිහිපයක්ම මේකේ දාගන්න පුළුවන්. ඒත් එක්කම මට එදිනදා ජීවිතේ අවශ්‍ය වෙන සාමාන්‍ය ඇප්ලිකේෂන් කිහිපයකුත් ඔයාලට මේ ෆෝන් එකේ දාගන්න පුළුවන්. මම මේ ෆෝන් එකට ගේම්ස් කිහිපයක් දැම්මා. මම කලින් කිව්ව විදිහට Android Go තියෙන නිසා ගොඩම apps නම් මේකට ඔප්ටිමයිස් කරලා තියෙනවා. හැබැයි ගේමින් වලදී මේක ටිකක් වෙනස් වෙනවා. මම මේක ගේම්ස් කිහිපයක් සෙල්ලම් කරා. සමහර ගේම්ස් හොඳට වැඩ කරා. සමහර ගේම්ස් වැඩ කරේ නැහැ. රුපියල් 7000 ගෙන ප්‍රයිස් එකත් එක්ක ගනිද්දි මම මේ performance ගැන සතුටු වෙනවා. හැබැයි එහෙම කියලා මේ ෆෝන් එකකින් ඔයාලට හැම ගේම් එකම ගන්න සෙල්ලම් කරන්න විදියක් නැහැ. සාමාන්‍ය RAM එක 512 යටතේ ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන් ගේම්ස් ගොඩක් මේක සෙල්ලම් කරන්න පුළුවන්. මම ටෙස්ට් කරන්නත් එක්ක දැනට තියෙන ප්‍රබලම ගේම් එකක් විච්ච Aslat 8 කියන ගේම් එකත් මේක ඉන්ස්ටෝල් කරා. මේක මට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් වුණා. මේ ගේම් එක සෙල්ලම් කරන්න මට පුළුවන් වුණා. තරමක් ලැග් වෙනවා. මොකද මේක ගොඩක්ම high end ගේම් එකක්. රුපියල් 50000ක ෆෝන් එකත් මේක තරමක් දුරට ලැග් වෙන්න පුළුවන්. ඉතින් මේක මම සෙල්ලම් කරා කියන එකේ තේරුම අදහස් වෙන්නේ නැහැ අනිත් ගේම්ස් ඔයගොල්ලන්ට මේ විදිහටම සෙල්ලම් කරන්න පුළුවන් කියලා. හැබැයි සමහරක් ගේම්ස් පොඩි ගේම් වුණත් මේකේ සමහරකට වැඩ නොකරන්න පුළුවන්. මොකද ඒක Android Go වලට ඔප්ටිමයිස් කරලා නැති නිසා. නමුත් සමහරක් හිතා ගන්නවත් බැරි ගේම්ස් මේකේ වැඩ කරන්න හැකියාව තියෙනවා. තරම ලැග් වෙවි හරි අපිට ප්ලේ කරන්න හැකියාව තියෙනවා. සමහරක් ගොඩක්ම ස්මූත්ලි අපිට මේකේ සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. අපි ෆෝන් එකේ කැමරාව ගැන කතා කරද්දී අපිට බෑක් සයිඩ් එක බලා ගන්න අපිට මෙගාපික්සල් 5ක කැමරාවක්. ඒත් එක්ක මේ කැමරා එකේ HDR මෝඩ් එකකුත් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඔයාලා මේ පින් මම මේ ෆෝන් එකෙන් ගත්ත ෆොටෝ සැම්පල්ස් කීපයක්. අපි ටිකක් අඩු ආලෝකයක ඇති ෆොටෝස් ගන්න මේ ෆෝන් එකේ තරමක් අමාරුයි. නමුත් තරමක් ආලෝකයේ තියෙන තැනක මේ ෆෝන් එකේ මේ 5 මෙගාපික්සල් කැමරාවත් එක්ක ගොඩක් හොඳ ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක. සෙල්ෆි කැමරාව ගැන කතා කරමු මෙගාපික්සල් 2කින් අපිට බලා ගන්න හම් වෙන්නේ. ඔයාලට මේ පේන්නේ මම මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරාවකින් ගත්ත සෙල්ෆිස් කිහිපයක්. ඒත් එක්කම මම greentel x1 pro videos බලුවා නම් එහෙම නැත්නම් මේක experience කරා නම් ඔයා දැනටපත් දන්නවා ඒකත් එක්ක නිතරම software updates ඔයගොල්ලන් ලැබෙන්නේ නැති. ඒත් එක්ක මේ ෆෝන් එකට security patches වගේ දේවල් නිතරම greentel ආයතන එවනවා. ඒත් එක්කම අලුත් features වගේ දේවලුත් ඔයගොල්ලන් මේකේ ලබා ගන්න පුළුවන් ඒ ඉස්සරහට. ෆෝන් එක අපිට MAH 1500ක බැටරියක් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එකයි මේකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක මේක හොඳ ආගයක්. ඒත් එක්ක මම මේක ටෙස්ට් කරලා බැලුවා. මම මේ ෆෝන් එකට SIM එකක් නොදාව Wi-Fi විතරක් කනෙක්ට් කරලා ස්ටෑන්ඩ් බයි පැය 6ක් තිබ්බට පස්සේ මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක 102ක් වගේ තමයි අඩු වුනේ. ඒත් එක්ක මම මේ ෆෝන් එකට SIM එකක් දාලා සාමාන්‍ය අන්තර්ජාලය භාවිතා කරලා ඉදිරියට ජීවිතේ වැඩ ටික හොඳට කරගෙන හිටියත් ඔයාලට දවසක් මේ ෆෝන් එක කිසිම ප්‍රශ්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. සමහරකට දවසට වඩා පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ගොඩක්ම hard use කරා මේ ෆෝන් එක දවසක් විතර ඔයාලට තියාගන්න හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට දැනටවත් හොඳ idea එකක් ඇති කියලා greentel ලගේ xmini 3G කියන ස්මාර්ට්ෆෝන් එක ගැන වීඩියෝ වටනට ෂෙයා කරන්න ඕනේ. දැන් දැනගන්න. ඒතර තවත් එක්කෙනෙක්ට හරි පුළුවන් ඒවි greentel ලගේ මේ සුපිරි ස්මාර්ට්ෆෝන් එක ගැන සිංහලෙන් දැනගන්න. පළවෙනි රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වගේ වීඩියෝස් ආක් ගාඩම ගෙන්න ගන්න හම්බෙන්නේ. මේ subscribe button එක විතර bell icon එක මේකක් click කරන්න. මේ click කරොත් තමයි වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න හම්බෙන්නේ. ඔයගේ දවස් මතක දුවල්ලෙන් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එක හැමෙනකම් ඔයගලට සුබ දවසක්. අපි ඉස්සර ගී තවත් වීඩියෝ එකකින් හමු වෙමු.